Hello, and I welcome you all to my YouTube channel. I Bowen, Mama, Oba Sama, Mage YouTube channel ekata sadareen piliganna. Today, I am going to teach you a very special preposition. Ada mama walata ugannanne yanne itama vishesha nipata padaya. You all know this preposition. Wala okkoma ay danno me preposition eka. Preposition kiyanne nipata padaya. This special preposition is on. Me vishesha nipata padaya tamai on kiyana eka. Now you will see why is it very important or special. Dan wala hitanawa athi meke athi wedagathkama ehema naththam visheshathwe mokadda kiyala. Well, we use on in number of different ways. Api me on kiyana wacane bhavitha karanawa vivida avastha waladi. Today I'm going to teach you how to use on when we are talking about any kind of journey. Onama vargayeka onama vidhiyaka gamanak yaddi api aniwaryenma me on kiyana nipata padaya thamai bhavitha karanne. Hotara mataka thiyaganna oba yana onama gamanak e gamana yanawa kiyaddi go kiyala ne kiyanne yanawata I go. Iti eke onnan atheetaya gatta hage I went. ये वगे अभी गो कियन क्रियावत् समग अनिवार्यम मेन्न मे कियन ऑन कियन निपात पदे तमा योदन्ने गमन यद्दि मुद्र मातक तियन गमनक यद्दि एहनम बलन्न दे मे उदाहरण अभी बलम इसर गमन मनोद अपि यन केल मनोद अपि यन गमन सामान्य गमनकट कियन जर्नी केल जे ओ यू आर एन ई वाय जर्नी जर्नी कियन्ने सामान्य गमनकट इतर अपि චාරිකාවක් යනවා ඔය ස්කූල් ට්‍රිප්ස් එම යන්නේ චාරිකාවකට කියනවා ට්‍රිප් කියලා ට්‍රිප් කියනවා චාරිකාවකට ඇනුවල් ට්‍රිප් වාර්ෂික චාරිකාව ඊළඟට අපි ඔය විනෝද ගමන් තියෙන්නේ කෑම බීම හදාගෙන මග නැවතිලා වැවක් අයින් එහෙම නැත්තම් ගහක් යට නැවතිලා කෑම හැම කාලා එහෙම යන්න විනෝද වෙන්න යන ගමනට අපි කියනවා පික්නික් එකක් කියලා ඔය පික්නික් ලන්ච් එම කියලාත් කියන්නේ දවල් කෑම අරන් ගිහිල්ලා වැවක් අයින් එහෙම නැත්නම් ගහක් අයින් ඉඳගෙන කෑම කන එතකොට ඒ පික්නික් මොනදම වචන තුනක් ඉගෙනුවා ජර්නි සාමාන්‍ය ගමන ට්‍රිප් කියනවා අපි යන චාරිකාවකට පික්නික් කියනවා විනෝද ගමනක් කෑම එහෙම අරන් ගිහිල්ලා මගේ ඉඳන් කෑම කන ඊළඟට තව එකක් තියෙනවා ටුවර් ටුවර් කියනවා සංචාරයට ටුවර් කියනවා සංචාරය ඒ වගේම තව එකක් තියෙනවා පිල්ග්‍රිමේජ් පිල්ග්‍රිමේජ් කියලා කියන්නේ වන්දනා ගමනකට පිල්ග්‍රිමේජ් කියලා කියන්නේ වන්දනා ගමන. ඕන මන් දැන් අද පහක් කියලා දෙනවා. ඒක ඕන නම් තව අපිට කියන්න මෙහෙමත් এডুকেෂනල් ටුවර් අධ්‍යාපන චාරිකාවක්. අධ්‍යාපන චාරිකාවට කියන এডুকেෂනල් ටුවර්. ඕන මන් දැන් අපි යන ගමන් හයක් ගැන ඔබට කියලා දුන්නා. මතක් කරමු අපි මොනවද කියලා. ජර්නි සාමාන්‍ය ගමන. ට්‍රිප් චාරිකාව. පික්නික් විනෝද ගමන ඊළඟට අපි ගත්ත ටුව සංචාරය පිල්ග්‍රිමේජ් වන්දනා ගමන এডুকেෂනල් ටුව අධ්‍යාපන චාරිකාව හොඳයි දැන් ඔන්න හොඳින් මතක තියාගන්න මේ ඕනම ගමනක් යද්දි ඒ ගමන යනවා එහෙම ගමනක් ගියා කියලා කියද්දි අනිවාර්යයෙන්ම අර ගෝ කියන ක්‍රියාපදයට පසුව ගෝ වෙන්නත් පුළුවන් ඒකේ අතීත කාලයේ වෙන්ට් වෙන්නත් පුළුවන් මෙන්න මේ ක්‍රියාපදයට පසුව අනිවාර්යයෙන්ම අපි යොදන්න ඕන on කියන නිපාත පදය. අපි උදාහරණ කීපකින් තේරුම් ගමු. මම කියනවා මෙහෙම. මම ඊයේ ගමනක් ගියා. I went. මම ගියා. I went. ගෝ එකේ අතීතයේ went නේ. මම ගියා. I went. ඔන්න දැන් ගමනක් කියද්දී on a journey කියලායි කියන්නේ. ගමන journey ගමනක් කියන්නේ a journey දාන්න ඕන එකක් කියන්නේ ඉංග්‍රීසි a යොදා ගන්නවා ඊළඟට I went මම ගියා on කියන නිපාත පදය අනිවාර්යෙන් අවශ්‍යයි I went on a journey yesterday මං ඊයේ ගමනක් ගියා I went on a journey yesterday මං ඊයේ ගමනක් ගියා ඔන්න එක වාක්‍යය දැන් ඔබ පැහැදිලිව ඉගෙන ගන්න journey කියලා යොදද්දී ගමනක් යනකොට අපි go වලට පස්සේ on යෙදිය යුතුමයි දැන් බලමු තවත් එකක් ඊළඟ අපේ වචනය ට්‍රිප් හරි එතකොට බලමු අපි ගිය මාසේ විනෝද ගමනක් ගියා we went on a trip last month
We went on a trip last month. අපි ගිය මාසේ විනෝද චාරිකාවක් ගියා. We went on a trip last month. එහෙම නැත්නම් මෙහෙම කියන්න පුළුවන්. We go on a trip every year. We go on a trip every year. අපි හැම අවුරුද්දෙම we අපි go යනවා on a trip චාරිකාවක් every year. एव्री इयर सैम अवृद्धकमी चारिका वक्यन मुद ए ट्रिप कियन एतना ईलंगवस्था बला पिकनिक पिकनिक दे हैव गॉन ऑन अ पिकनिक एगोल विनोद गमन गिहिल्ला दिवर एगोल दे हैव गॉन ऑन अ पिकनिक एगोल विनोद गमन गिहिल्ला दे हैव गॉन ऑन अ पिकनिक इतर हेवे के पर्फेक्ट स्वरूपे मम गे फास्ट पार्टिसिपल कारगन दे हैव गॉन ऑन अ पिकनिक एगोल विनोद गमन गिहिल उन्न दें तवत्तवस्थव ईलंगट बल मे टूअ की टूअ संचारे टूअ एक ऑन की अरे दे आ गोइंग ऑन अ टूअ नेक्स्ट वीक एगोल लबन सतिये संचारे आख्यानो दे आ गोइंग ऑन अ टूअ नेक्स्ट वीक एगोल लबन सती संचारे आख्यान इतोट मे गोइंग ऑन अ ट्रिप गोइंग ऑन अ टूअ नेक्स्ट वीक नुदुरु अनागते अनिवार्यं करन देयज्ञन कियन्न अपि गन्नो आ गोइन कियला एमने तुमे दैन यमिन इन्नो नेमे दे आर गोइन ऑन अ टूअ नेक्स्ट वीक एगोल लबन सती संचारे आख्यान मम पासल शिष्यावक मम कार्यालय सेवकेक मम रेकिया अपेक्षकेक එහෙනම් ඔබ කාටත් ඉංග්‍රීසි දැනුම අවශ්‍යයි. ක්‍රමවත්ව ඉංග්‍රීසි ඉගෙන ගන්න අපේ ඔන්ලයින් පන්තියකට සහභාගී වන්න. නොමිලේ ලියාපදිංචි වන්න ඔබේ නම, පාසල් සිසුන් නම්, පාසලේ නම සහ අදාළ ශ්‍රේණිය සහ ඔබේ WhatsApp අංකය 0714247341 අංකයට WhatsApp කරන්න. මේ බලන්න ඊළඟ එක. අපි කියනවා මෙහෙම. අපි ගිය මාසේ අනුරාධපුරේ වන්දනා ගමනක් ගියා. දැන් ඔය පිල්ග්‍රිමේජ් කියලා කියන වන්දනා ගමනට. පිල්ග්‍රිමේජ් කියන්නේ වන්දනා ගමන. ඉතින් ඒකත් ගමනක් නේ. අපි කියනවා අපි ගිය මාසේ අනුරාධපුරේ වන්දනා ගමනක් ගියා. We went on a pilgrimage to Anuradhapura last month. We අපි went on a pilgrimage to Anuradhapura last month. We went on a pilgrimage to Anuradhapura last month. අපි ගිය මාසේ අනුරාධපුරේ වන්දනා ගමනක් ගියා. We went on a pilgrimage to Anuradhapura last month. ඒතකොට ඒ pilgrimage වන්දනා ගමන. ඒ වගේම අපි ගත්තා educational tour අධ්‍යාපන චාරිකාව. Educational tour අධ්‍යාපන චාරිකාව. We are going to go on an educational tour next month. අපි ලබන මාසේ අධ්‍යාපන චාරිකාවක් යන්නයි ඉන්නේ. එන්නත යන්නයි සූදානම් වෙමින් ඉන්නේ. ඒක plan future එක going to form එක යොදා ගන්නවා. We are going to go on an educational tour next month. අපි ලබන මාසේ අධ්‍යාපන චාරිකාවක් යන්නයි ඉන්නේ. We are going to go on an educational tour next month. අපි ලබන මාසේ අධ්‍යාපන චාරිකාවක් යන්නයි ඉන්නේ. ඔන්න ඔය විදිහට අද හොඳින් මතක තියාගන්න on කියන නිපාත පදය ඕනම ගමනක් යද්දී go went ඒ go කියන ක්‍රියාපදයේ ඕනම ස්වරූපයක් එක්කලා අර ගමන සඳහන් කරන්නට මත්තෙන් on කියලා දාන්න ඕන. ඔන්න එහෙනම් මතක තියාගන්න on යොදන්න ඕන ඕනම ගමනක් යද්දී. හොඳයි මම හිතනවා මේ පුංචි පාඩමෙන් ඔබ ඔන්න දෙන ආකාරය පිළිබඳ එක අවස්ථාවක් ඉගෙන ගත්තා කියලා. ඉතින් මේ විදිහට තවත් මේ වගේ ඔන්න දෙන විශේෂ අවස්ථා පිළිබඳව අපි ඊළඟ පාඩම් වල දිගන ගනිමු. අදට මම ඔබෙන් සමු ගන්නවා ආයෙත් තවත් මේ වගේ පාඩමක් අරගෙන ඔබ හමුවට එන්න බලාපොරොත්තු වෙමි. ඉතින් අද සමු ගන්න මොහොතේ මම ඔබෙන් ඉල්ලා සිටිනවා ඔබ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැන් ඔබ subscribe කරලා ඒ වගේම लाइक के गुद्दाला मैं पाड़ं पिलिबंदो बे अधास उदास योजना ये वगैरह चौदना उन अत्यंत ना पाल कमेंट्स लगाना तमत्ते करने पा ओके आई सी यू अगेन
with another new lesson. Goodbye and good luck.